welcome to Capital One Academy. අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතාමත් සරලව කොහොමද eBay account එකක් හදන්නේ කියලා. මොකද අපි දන්නවා සාමාන්‍යයෙන් eBay accounts හදන්න ගියාට පස්සේ ගොඩක් අය ප්‍රශ්න ගැටලු වලට මුහුණ දෙනවා අපි දන්නවා. මොකද සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය accounts හදපු ගමන්ම suspend කරගන්නවා. ඒ වගේම තමයි තවත් කට්ටිය suspend වෙච්ච details වලට accounts දිගට හදලා එයාලගේ details blacklist කරගන්නවා. ඒක නිසා හොඳට මතක තියාගන්න ඔයාලා eBay එකක් හදද්දී කියන්නේ eBay account එකක් selling වලට හදද්දී ගොඩාක් ලොකු දේවල් වලට ඔයාලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා දැනගන්න ඕනි ගොඩක් දේවල් තියෙනවා. එතකොට අද මේ වීඩියෝ එකේදී අපි ඒ දේවලුත් කතා කරලා අපි බලමු කොහොමද අපේ මේ eBay account එක හදන්නේ කියලා. හරි වැඩි කතාවක් නැතුව මම කියන්නම් මේ eBay account එක හදන්න අවශ්‍ය වෙන දේවල්. ඔයාලට මේ eBay account එක හදන්න අවශ්‍ය වෙනවා අනිවාර්යයෙන්ම email address එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි ඔයාට OTP code එකක් ගන්න පුළුවන්. ඔයාට phone number එකක්. ඒ කියන්නේ අපි දන්නවා මේ ලංකාවේ අපේ ඕනම මොබයිල් නම්බර් එකට අපිට OTP code එකක් ගන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ අපේ phone number එක අපිට verification එක කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට අපි අනිවාර්යයෙන්ම ෆෝන් නම්බර් එකක් සහ ඊමේල් ඇඩ්‍රස් එකක් අපිට මේක සඳහා අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක පටන් ගන්න කලින්, ඒ කියන්නේ අපි මේ account එක හදන්න කලින් මම ඔයාලට කියන්නම් හොඳට මතක තියාගන්න ඔයාලගේ details blacklist වෙලා තියෙනවා නම්, ඒ කියන්නේ මීට කලින් ඔයාලා accounts හදලා suspend වෙලා තියෙනවා නම් ඒ details වලට accounts හදන්න යන්න එපා. මොකද සාමාන්‍යයෙන් මෙයාලගේ database එකේ save වුණාට පස්සේ දිගට ඔයාලා හදන්න ගියොත් එහෙම ඔයාලව මෙයාලා AI එකක් දාලා තමයි ඔයාලගේ information මෙයාලා verify කරගන්නේ. එතකොට හදිසියෙන් හරි blacklist වෙච්ච හෝ කලින් suspend වෙච්ච details මෙයාලට අහු වුණොත් ආයෙත් ඔයාලගේ account එක suspend වෙන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න ඔයාලගේ කලින් account suspend වෙලා තියෙනවා නම් ඒ details භාවිතා කරන්න එපා කිසිම අවස්ථාවකදී ඔයාලගේ අලුත් account එකක් create කරන්න. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න ගොඩක් අය fake details භාවිතා කරලා accounts හදනවා. ඒ කියන්නේ fake email, fake phone numbers ඒ වගේ තමන්ගේ නොවන details භාවිතා කරලා හදනවා. ඒ කියන්නේ මෙහෙමයි. ඔයාට ඒක verification එකක් කරගන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදියට ගත්තොත් ඔයාගේ details ඔක්කොම blacklist වෙලා නම් තියෙන ඔයාට පුළුවන් ඔයාගේ family එකේ relation කෙනෙක්ගේ, ඒ කියන්නේ ඔයාගේ සහෝදරයෙක්ගේ හෝ අම්මගේ තාත්තගේ නමට ඔයාලට පුළුවන් මේ accounts හදන්න. නමුත් අර සමහර කට්ටිය කිසිම අගක් මුලක් නැතුව fake details භාවිතා කරලා accounts හදනවා. එතකොට එහෙම හැදුවා කියලා ඔයාලට කිසිම අවස්ථාවකදී account එක verify කරගන්න වගේම ඔයාලගේ අතට සල්ලි ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා හොඳට මතක තියාගන්න තමන් දෙන details තමන්ට verify කරගන්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕනේ. ඒ වගේම තමයි අපි දන්නවා මීට අවුරුදු 3කට 4කට කලින් අපි මේ eBay selling කරන්න යොදාගත්තේ eBay account එකක් සහ අපිට සල්ලි ගන්න අපි use කරේ PayPal කියන method එක. එතකොට අපි දන්නවා දැන් PayPal කියන method එක නැහැ. දැන් මගෙන් ගොඩක් කට්ටිය කලින් කරලා eBay selling කරලා අතහැරලා දාලා තිබිලා නැවත පටන් ගන්න කට්ටිය මගෙන් අහනවා එයාලට පුළුවන්ද මේ එයාලගේ කලින් PayPal accountsම use කරලා මේ වැඩේ කරගෙන යන්න කියලා. ඔයාලට කිසිම අවස්ථාවකදී ඔයාලා කලින් භාවිතා කරපු PayPal accounts use කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. එතකොට අපි දන්නවා මේකේ තියෙන අලුත්ම payment method එක තමයි payoneer කියන්නේ. එතකොට අපි අනිවාර්යයෙන්ම payoneer account එකක් create කරගන්න ඕනේ. ඔයාලා payoneer account එකක් create කරගන්නේ දන්නේ නැත්නම් මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම් payoneer account එකක් create කරන්නේ කොහොමද කියලා. ඒ වගේම මම ඉස්සරහට අලුත් videos updated videos අරන් එන්නම්. මම මේක video series එකක් විදියට සහ free course එකක් විදියට තමයි ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද අපේ academy එකත් එක්ක join වෙන්න බැරි කට්ටියට ඔයාලට පුළුවන් මගේ මේ වීඩියෝස් උපයෝගී කරගෙන ඔයාලගේ දැනුම වර්ධනය කරගන්නත් හැකියාවක් තියෙනවා. එතකොට ඒ දේවල් ටික මතක තියාගන්න ඕනේ. හරි. අපි එහෙනම් ඒ දේවල් ටික උපයෝගී කරගෙන අපි account එක setup කරගන්න යන ගමන් අපි ඉතුරු වැදගත් වෙන දේවල් ගැන අපි කතා කරමු. හරි. මම ඔයාලට කිව්වා වගේ අපිට අවශ්‍ය වෙනවා email address එකක්. එතකොට මම මගේ email එක දාගෙන තියෙනවා. ඒ වගේම මම මෙතනදී මගේ eBay එක open කරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ Google එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් eBay කියලා search කරගන්න. හරිද? මේ විදිහට eBay කියලා search කරගත්තාට පස්සේ ඔයාලට එනවා eBay e-commerce company කියලා. එතකොට මෙන්න මේ e-commerce company කියන එක ඔයාලට පුළුවන් search කරන්න. search කරාට පස්සේ
eBay electronic cars fashion collectibilities and more කියලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේක ක්ලික් කරන්න හැකියාවක් තියෙනවා. මේක ක්ලික් කරාට පස්සේ අර මං කලින් හිටපු ඉන්ටර්ෆේස් එකට ඔයාලා වෙනවා. මේක තමයි eBay එකේ home එක. එතකොට මේක ගත්තොත් මේක e-commerce platform එකක්. ඒ කියන්නේ අපි දන්නවා e-commerce platform ගැන Amazon එක, Walmart එක, AliExpress එක, අපි කොටින්ම කිව්වොත් හැමෝම දන්න Daraz එක, ඒ වගේ ඒවට අපි කියනවා e-commerce platforms කියලා. එතකොට මේ eBay එකත් එක්තරා e-commerce platform එකක්. එතකොට මේකේ අපිට පුළුවන් අපේ තියෙන products dropshipping හෝ direct shipping කරන්න හැකියාවක් තියෙනවා. හරි. එතකොට ඉස්සෙල්ලාම අපි මේ home එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා register කියලා බටන් එකක්. මෙන්න මේ sign in නෙමෙයි. මෙන්න මේ register කියන බටන් එක ක්ලික් කරගන්න. හරිද? මෙන්න මේ register කියන බටන් එක ක්ලික් කරගත්තාට පස්සේ අපිට තියෙනවා select කරගන්න personal account එකක්ද business account එකක්ද කියලා. මම මේක ගැන වෙනම ඔයාලට විස්තර කරන්නම් මොකද්ද මේ personal account එකක් කියන්නේ සහ business account එකක් කියන්නේ කියලා. සාමාන්‍යයෙන් අපි business account එකක් ගත්තොත් ඒ කියන්නේ දැන් හිතන්නකෝ දැන් සාමාන්‍යයෙන් ඔයාගේ ලංකාවේ ඔයාගේ මොකක් හරි business එකක් තියෙනවා. අපි දැන් උදාහරණයක් විදිහට ගමු. ඔයා fashion store එකක් කරන කෙනෙක් කියලා. එතකොට ඔයා මේ fashion store එකක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේ ඔයාගේම fashion store එකේ තියෙන දේවල් ඔයාලට පුළුවන් මේ eBay එකේ list කරන්න. එතකොට ඔයාගේ fashion store එකේ නමටම ඔයාලට පුළුවන් business account එකක් හදන්න. මොකද මේ business account එකක් හදද්දී ඔයාලා හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයාලා ගාව business registration එකක් තියෙන්න ඕනේ. business registration එකක් නැතුව ඔයාලා කිසිම අවස්ථාවකදී මේ business account හදන්න යන්න එපා. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම ඔයාලව අමාරුවේ වැටෙනවා. එතකොට දැන් ගොඩක් අය කල්පනා කරනවා ඇති business registration නැති අපි මොනවද කරන්න කියලා. එතකොට ඔයාලට පුළුවන් මේකෙදි individual account එකක් හදන්න. එතකොට මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද individual account එකක් හදන්නේ කියලා. මොකද ගොඩක් කට්ටියට අපි දන්නවා business registration නැහැ. එතකොට යාලට මේකෙදි individual account එකක් හදලා ඒක ටික කාලයක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඒක selling account එකක් විදිහට වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට අපි මේ process එක ගැන මේකම වීඩියෝ සීරීස් එකක් විදිහට කතා කරන්නේ. එතකොට මේ වීඩියෝ එක පළවෙනියට බලන ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම දිගටම අපිත් එක්ක subscribe කරලා රැඳිලා ඉන්න. එතකොට මේ විදිහටම ඔයාලට මේ දේවල් ටික follow කරගෙන යන්න හැකියාවක් තියෙනවා. මොකද මේ eBay selling කියන්නේ ගොඩක් අය හිතනවා product එකක් දැම්මම විකිනෙන්න දෙයක් කියලා. එහෙම නෑ. මෙතන ගොඩාක් ලොකු science එකක් තියෙනවා. එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම මේ දේවල් ගැන දැනගෙන ඉන්න ඕනි මේ eBay selling වලින් සාර්ථක වෙන්න. නැත්නම් ඔයාලට කිසිම අවස්ථාවකදී eBay selling වලින් සාර්ථක වෙන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. හරි. ඉස්සෙල්ලා මම මගේ first name එක සහ last name එක දෙන්නම්. මෙතනදී හොඳට මතක තියාගන්න ඔයාගේ first name එක සහ last name එක දෙද්දී ඔයාගේ ID documents වල තියෙන first name එක සහ last name එක දෙන්න ඕනි. ඒක හොඳට මතක තියාගන්න. මොකද අපි මේකෙදි verification process එකක් කරන්න ඕනි. ඒ කියන්නේ දැන් අපි දන්නවා දැන් අපි selling active කරනවා කියලා දෙයක් කරනවානේ. ඒ කියන්නේ අපි request කරනවා eBay එකෙන් අපිට selling කරන්න අවශ්‍යයි අපිට ඒක ලබා දෙන්න කියලා අපි selling active කරනවා කියලා දෙයක් කරනවා. ඒ කියන්නේ අපේ eBay account එක සහ අපේ payment method එක වෙන payoneer account එක අපි ඒ දෙක එකට link කරනවා. එතකොට වෙන්නේ ඒකෙදි අනිවාර්යයෙන්ම අපේ details එක සමාන වෙන්න ඕනේ. හරිද? අපේ details එක සමාන වුණේ නැත්නම් කිසිම අවස්ථාවකදී අපේ මේ payoneer account එක සහ eBay account එක link වෙන්නේ නැහැ. එහෙම වුණොත් ඔයාලට eBay selling කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා තමයි මම ඔයාලට කිව්වේ අනිවාර්යයෙන්ම තමන්ගේ හරිම details භාවිතා කරන්න කියලා මේකට. මොකද අපි දන්නවා අපේ payoneer account එක අනිවාර්යයෙන්ම verify කරගන්න අවශ්‍ය වෙනවා. එතකොට අපිට මේක verify කරගන්න අවශ්‍ය වෙන documents ටික තමයි අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා අපේ English ID එක. ඒ කියන්නේ දැන් අපි දන්නවා සාමාන්‍යයෙන් අලුත් English ID එකක් තියෙනවා අර driving license එක වගේ. එන්නේ English ID එක අපිට මේකට භාවිතා කරන්න පුළුවන්. සිංහල ID එක මේකට භාවිතා කරන්න බෑ. මොකද මෙයාලගේ algorithm එකට සිංහල read කරන්න බැරි නිසා අනිවාර්යයෙන්ම ඔයාලා සිංහල document එකක් දැම්මොත් අනිවාර්යයෙන්ම ඒ document එක reject වෙනවා අනිවාර්යයෙන්ම. ඒක නිසා හොඳට මතක තියාගන්න ඔයාලා අනිවාර්යයෙන්ම දාගන්න ඕනි English ID එකක් නැත්නම් driving license එක ඔයාලට මේකට භාවිතා කරන්න පුළුවන්. ඔයාලගේ තියෙන driving license එකක් ඔයාලට මේකට භාවිතා කරන්න පුළුවන්. නැත්නම් passport එක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ address එක verify කරගන්න ඔයාලට bank statement එකක් හෝ government issued letter එකක් මේක සඳහා අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ මේ eBay account එකට නෙමෙයි මේක අවශ්‍ය වෙන්නේ. ඔයාගේ
payoneer account එකට තමයි මේක අවශ්‍ය වෙන්නේ. මොකද eBay account එක සහ payoneer account එකේ එකම details ටික තියෙන්න ඕනේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මේක fill කරද්දී ඔයාලගේ අර ID documents වල තියෙන විදිහටම මේක fill කරන්න කියනවා. නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලට මේක verify කරගන්න බැරුම් යනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ දේ කරන්න ඕනේ. හරි. මෙතනදී ඔයාගේ first name එක ඔයාලට දාගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ last name එක ඔයාලට දාගන්න පුළුවන්. එතකොට මම මෙතනදී මගේ හරි details භාවිතා කරන්නේ නැහැ. මොකද මගේ eBay accounts තියෙන නිසා මට මගේ හරි details භාවිතා කරන්න බෑ. ඒක නිසා මම මෙතනදී වෙන details භාවිතා කරන්නම්. නමුත් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ හරි details මේක සඳහා භාවිතා කරන්න ඕනි. මේක නැත්නම් ඔයාලට verify කරගන්න බැරුම් යනවා. හරි. ඊළඟට මම මෙතනදී මගේ email එක copy කරලා ගන්නවා. හරි. ඒ විදිහට email එක copy කරලා අරගත්තට පස්සේ මම මේ additional tab එක close කරගන්නම්. හරි. ඊළඟට මෙතනදී මම email එක දාගත්තා. ඊළඟට අපිට පුළුවන් ඔයාලට මතක හිටින password එකක් මේකට භාවිතා කරන්න. හරිද? password එකක් දාගත්තට පස්සේ අපි දන්නවනේ password එකක් දාගන්න විදිය. 8 characters password එකක් අපිට දාගන්න පුළුවන්. capital letters, simple letters, numbers සහ symbols උපයෝගී කරගෙන අපිට password එක දාගන්න පුළුවන්. හරිද? එතකොට ඔයාලා මේ personal account කියන පැත්තේ තමයි ටික් එක දාගෙන තියාගන්න ඕනේ. හරි? එහා පැත්ත ගැන අපි වෙන දවසක ඉස්සරහදී අපි ඒක ගැන කතා කරමු. හරි. ඊළඟට අපි වෙන මේ create account කියන බටන් එක ක්ලික් කරගන්නවා. create account කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ අපේ account එක create වෙනවා. ඊළඟට අපෙන් අහනවා මෙතනදී password එක save කරගන්නද කියලා. ඔයාලට අවශ්‍ය නම් ඔයාගේ password එක save වෙන්න දාගන්න පුළුවන්. ඒ විදිහට password එක save කරගත්තට පස්සේ අපි ඊළඟට ආයි මෙන්න මේ account settings වලට ගියාට පස්සේ අපිට තව fill කරන්න එකක් එනවා. ඒ කියන්නේ අපේ මෙන්න මේ address එක අපිට fill කරන්න එනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ address එක දාගන්න. ඇඩ්‍රස් එක දාගත්තත් හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඔයාලා මේ ඇඩ්‍රස් එක දාගන්න ඕනි. අනිවාර්යයෙන්ම ඔයාලගේ අර ඩොකියුමන්ට්ස් වල තියෙන විදිහට දාන්න ඕනි. අකුරක්වත් වෙනස් කරන්න එපා. ඉලක්කමක්වත් වෙනස් කරන්න එපා. එහෙම වෙනස් කරොත් එහෙම අනිවාර්යයෙන්ම වෙරිෆයි වෙන්නේ නැහැ. ඒක නිසා හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම තමන්ගේ හරිම ඩීටේල්ස් ටික භාවිතා කරලා පමණක් මේ accounts හදන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. හරි. හරි. ඊළඟට මෙතනදී city එක අහනවා. මෙතනදී ඔයාලගේ city එක දාගන්න පුළුවන්. province එක දාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලගේ postal code එක දාගන්න පුළුවන්. ඕන කෙනෙක් දන්නවා ඇති තමන්ගේ postal code එක. එතකොට ඔයාගේ postal code එක දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Google එකේ search කරන්න. හරි. ඒ විදිහට ඔයාලට පුළුවන් ඒක search කරගන්න. ඊළඟට මෙතනදී ඔයාලගේ phone number එකක් දාගන්න ඕනේ. මම අපේ hotline එක දාගන්නම්. හරි. මේ විදිහට මම දාගෙන එතකොට ඔක්කොම details ටික හරි. මේවා අනිවාර්යයෙන්ම double check කරගන්න ඕනේ. double check කරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් continue කියන එක දෙන්න. මෙතනදී තහනවා වගේ save කරන්නද කියලා ඔයාලට අවශ්‍ය නම් මේ details save කරගන්න පුළුවන්. හරි. ඊළඟට අපි යන්න ඕනේ අපේ personal information වලට. personal information වලට ගිහිල්ලා මෙතනදී අපිට ආයෙත් sign in වෙන්න කියනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ password එක දීලා ඔයාලට නැවත මේකට sign in වෙන්න පුළුවන්. එතකොට මේ process එකේදී නැවත ඔයාගේ password එක දීලා මේකට sign in වුණාට පස්සේ මේ විදිහට ඔයාගේ username එක account type එක individual විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලගේ මෙන්න email address එක verify කරගන්න ඕනේ. හරි. අපි ඉස්සෙල්ලාම අපේ email address එක verify කරගමු. අපි බලමු අපේ mail එකට ඇවිල්ලා තියෙනවද කියලා. හරි. අපේ mail එකට ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි අපේ ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගන්න ඕනේ. හරිද? ඊළඟට අපි අපේ ෆෝන් නම්බර් එක වෙරිෆයි කරගමු. මේකත් වෙරිෆයි වෙන්න දාමු. සමහර වෙලාවට මේ eBay එකේ bugs තියෙනවා. bugs තියෙන අවස්ථාවල් වලදී ඔයාලට මේ කෝඩ් එක එන්නේ නැහැ. නමුත් ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන් ඔයාලගේ email address එක verify කරගන්න. verify කරගෙන ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ phone number එක verify කරගන්න. හරි. මගේ OTP code එක phone එකට ආවා. මම ඒක type කරගන්නම්.
හරි. ඒ විදිහට ටයිප් කරගෙන verify කියන එක දෙන්න. හරිද? ගොඩක් අය මට කියලා තිබ්බ ෆෝන් එකට OTP එක එන්නේ නැහැ කියලා. නමුත් OTP එක එනවා. දැන් මම ඔයාලට OTP එක එන විදිහ පෙන්නුවා. එතකොට මේ විදිහට OTP එක එනවා. ඊට පස්සේ මේ දෙක අනිවාර්යයෙන්ම verify කරගන්න ඕනේ. හරිද? ඊළඟට මේකේ verify කරගත්තට පස්සේ මේ දේවල් ටික කරාට පස්සේ පැනපු ගමන් කාපිය යකා කියලා මේ එකපාර ලිස්ටින් දාන්න යන්න එපා. මේකේ process එකක් තියෙනවා. ඒකට අපි මේ process එක next video එකේදී අපි කතා කරනවා. මේකේ optimization process එකක් තියෙනවා. අපි මේකේ store එක build up කරගන්න ඕනි. ඒ ගොඩක් දේවල් කරන්න තියෙනවා. ඒකට අපි ඉස්සරහා videos වලදී ඒ දේවල් කරන්න ඕනි. මොකද මේ දේවල් කරන්නේ නැතුව අපිට කිසිම අවස්ථාවකදී eBay selling ඇක්ටිව් කරන්න යන්න එපා. මොකද එහෙම කරොත් එහෙම ඔයාගේ account එක අනිවාර්යයෙන්ම suspend වෙනවා. මොකද අපි දන්නවා මේ ගොඩක් කට්ටිය eBay account suspend කරගන්නේ හදපු ගමන්ම එයාලා තියෙන හදිස්සියට ලිස්ටින් දාන්න යනවා. එහෙම අපිට තියෙන හදිස්සියට කිසි දෙයක් අපිට කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා හොඳට මතක තියාගන්න අනිවාර්යයෙන්ම account එක හදපු ගමන් ඔයාලා ඒ දේ කරන්න යන්න එපා. පොඩ්ඩක් දවසක් දෙකක් විතර ඉඳලා optimization part එක පටන් අරගෙන ඊළඟට පුළුවන් ඔයාලට step by step ඉතුරු ටික කරගෙන යන්න. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා payoneer account එකක් කොහොමද ඔයාලා හරියටම create කරගන්න කියලා. එතකොට අපි ඉස්සරහදී බලමු payoneer account එකක් create කරගන්නේ කොහොමද කියලා. දැන් අපි අපේ eBay account එක create කරගත්තා. එතකොට අපි දැන් දන්නවා කොහොමද eBay account එකක් create කරන්න කියලා. ඊළඟට අපි කතා කරමු eBay account එකක් කොහොමද අපි හරියටම optimize කරගන්නේ. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මේකේ step by step අපි කිසිම හදිසියක් නැතුම් හැමීට මේ වැඩේ කරගෙන යමු. මොකද අපි දන්නවා eBay account එකක් හදපු ගමන්ම අපිට selling active කරන්න බෑ. selling active කරොත් අපේ account එක suspend වෙනවා කියලා. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ steps ටික ඔයාලා follow කරන්න ඕනි. ඒ වගේම තමයි ඔයාලා මේ Capital One Academy කියන YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද මම මේ Capital One Academy කියන YouTube channel එකෙන් කතා කරනවා online platform සරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන මම ඔයාලත් එක්ක කතා කරනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම අපේ free courses ගොඩක් යනවා. මොකද අපේ academy එකත් එක්ක join වෙන්න බැරි කට්ටියට ඔයාලට පුළුවන් අපේ free courses වලට join වෙන්න. ඒ වගේම තමයි ඔයාලට මේ දේවල් තනියම කරන්න හැකියාවක් නැත්නම් ඔයාලට පුළුවන් අපේ individual classes තියෙනවා. සාමාන්‍යයෙන් මම මාසෙකට ස්ටුඩන්ට්ලා 5-10ක් අතර ප්‍රමාණයක් ඉතාමත් සුළු පිරිසක් තමයි ගන්නෙ. ඔයාලට පුළුවන් අපිත් එක්ක ඇවිල්ලා මාත් එක්ක ඇවිල්ලා මගේ ගයිඩන්ස් එක යටතේ ඔයාලට ඉන්ඩිවිජුවල් ක්ලාසස් වලට ජොයින් වෙන්නත් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මෙතනදී ඔයා විතරයි ඔයාගේ ක්ලාස් එකේ ඉන්නේ. එතකොට Tamanට අවශ්‍ය වෙලාවක අප කතා කරගෙන ඔයාලට පුළුවන් ක්ලාසස් දාගන්නත් හැකියාවක් තියෙනවා. මොකද අපි එහෙම ඔපචුනිටි එකක් දීලා තියෙනවා. මොකද ගොඩක් අය රික්වෙස්ට් කරලා තියෙනවා. එයාලට තියෙන කාල සීමාවත් එක්ක සහ මේ දේවල් කරගන්න අමාරු වෙන නිසා අපි අර එතෙන්දී කන්සල්ටින් පාර්ට් එකක් කරන නිසා තමයි අපි එච්චර සුළු පිරිසක් ගන්න අවශ්‍යතාවයක් තියෙන අයට පුළුවන් අපේ hotline එකට කතා කරලා හෝ මැසේජ් එකක් දාලා ඩීටේල්ස් ලබාගෙන ඔයාලට කෝස් එක ෆලෝ කරගෙන යන්න හැකියාවක් තියෙනවා. ඒතකොට මේ වීඩියෝ එකේදී අපි කතා කරා කොහොමද eBay account එකක් හදන්න කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු කොහොමද අපි optimization part එක සහ payoneer account එක හදන්නේ කියලා. එහෙනම් අපි ඉස්සරහා වීඩියෝස් වලදී මුණ ගැහෙමු. එහෙනම් හැමෝටම ජය වේවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.